Hello guys, welcome back to our YouTube channel. හදිසියෙම අපි වීඩියෝ එකක් කරන්න හිතුවේ සිලොන් ටර්නල් ඇප් එක මේ වෙනකොට බෑන්ඩ් වෙලා තියෙන නිසා ඒ වෙනුවට ඇවිල්ලා තියෙන අලුත්ම ඇප් එකක් ගැන ඔයාලට හඳුන්වලා දෙන්න. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව මුල ඉඳන්ම අන්තිම වෙනකම් බලන්න. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. එහෙනම් අපි යන් අපේ වීඩියෝ එකට. මුලින්ම සුපුරුදු විදිහට අපි අපේ ෆෝන් එකේ Play Store ඇප් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ Alpha V2ray කියලා සර්ච් කරගෙන අපි ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙහෙම ඇප් එක ගැන විස්තර පල්ලෙහායින් බලා ගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගත්තු ඇප් එක මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ මේ විදිහට එන නොටිෆිකේෂන් එකේ let's go බටන් එක ටච් කරගන්න. ඊට පස්සේ මේ විදිහට අපේ ඇප් එකේ සර්වර්ස් අප්ඩේට් වෙනවා. මේ විදිහට ලස්සන ඇනිමේෂන් එකකින් app servers load වෙන විදිහ ඔයාලට බලා ගන්න පුළුවන්. servers load වුණාට පස්සේ app එකේ පහළ කෙළවරේ කොළ පාට notification එකකින් server list reloaded කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ පොඩි guideline එකක් මෙහෙම පෙන්නනවා. ඊට පස්සේ පහළ තියෙන tab එක touch කරලා අපි පාවිච්චි කරන package එක select කරගන්න ඕනේ. මම පාවිච්චි කරන්නේ zoom package එක. ඒ හින්දා මම zoom package එක මේ විදිහට තෝරගන්නවා. මේ විදිහට පොඩි ad කිහිපයක් play වෙනවා. ඒවා ඔක්කොම අහක් කරගන්න. ඊට පස්සේ උඩ තියෙන tab එක click කරලා එන message එකේ free servers කියන එක තෝරගන්න. එතනින් පස්සේ ඔයාලට notification එකක් එනවා. ඒක කියවලා ඒක continue කරගන්න. ඊට පස්සේ ඔයාලා කැමති list එකේ තියෙන pin එක අඩු server එක තෝරගන්න. ඔයාලට මේ විදිහට මැදින් ad play වෙනවා. ඒවා අයින් කරගන්න. ඊට පස්සේ servers update success කියලා message එකක් එනවා. ඒකේ let's go touch කරගන්න. ඊට පස්සේ මේ විදිහට රතු පාට animation එකකින් app එකේ servers update වෙනවා මේ විදිහට. අප්ඩේට් එකෙන් පස්සේ ඔයාලට කලින් තෝරගත්තු සර්වර් එකම තියාගන්නත් පුළුවන්. නැත්නම් අලුත් සර්වර්ස් ඇවිල්ලා තියෙන නිසා අලුත් සර්වර් එකක් තෝරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන start බටන් එක ක්ලික් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට VPN එක කනෙක්ට් වෙනවා. දැන් අපි බලමු අපේ VPN එක හරියටම වැඩ කරනවද කියලා. මම මගේ ෆෝන් එකේ YouTube app එක ඕපන් කරගන්නවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් YouTube වීඩියෝ හොඳ ස්පීඩ් එකකින් ලෝඩ් වෙන විදිහ. ඉතින් අපි හිතනවා අද අපේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මේ වගේ වීඩියෝ තවත් බලන්න අපේ SL Green Tech channel එක subscribe කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. එහෙනම් අදට අපි සමු ගන්නවා අපි SL Green Tech